පොඩි සාදු, අද ගිෆ්ට් එකක් තියෙනවද මොන හරි? අනේ අවුල නෑ. නෑ නෑ, කියන්න නෑ පොඩි සාදු, කියන්න මොන හරි ඔයා ආස මොකක් හරි තියෙනවද මේ ෆ්‍රී ෆයර් එකේ මොන හරි ආස දෙයක් ඕන එකක් කියන්න. නෑ, ඔයාලා අපට නෑ හරි පොඩි සාදු, මං දන්නවා. ඒ කියන්නේ මට මං ඒක මං මගේ කැමැත්තෙන් දෙන්නේ ඒක. ඔයා කැමති මොන හරි තියෙනවද? ඉල්ලන්නකෝ. අනේ මං ඇත්තටම සතුටින් දෙන්නේ ඔයාලට. පොඩි සාදුට. ඉල්ලන්නකෝ. මොකක් හරි නෑ ඉල්ලන් කියන්නකෝ. මං දන්නවා කැමති මොනාට කැමති දන්නේ නෑනේ, ඒකයි මං. නෑ. ආ එහෙම කියන්නේ හරිද, මං කැමැත්තෙන් දෙන්නේ. අනේ මං කැමැත්තෙන් දෙන්නේ. මං කැමැත්තෙන් දෙන්නේ ඔයාලට. කියන්නකෝ. නෑ මං දන්නේ නෑ. හැමෝම ඉල්ලන එක දෙන්න ඉල්ලන්නද? ආ? හැමෝම ඉල්ලන එක දෙන්න ඉල්ලන්නද? හා. මොකද්ද? අවුලක් නෑ මේ. අර පස්සේ දෙන රිමෝට් එකද? ඒක ඉන්නවා බලලා කියන්න. හරි බලලා කියන්න. අයියෝ අයියෝ, එහෙම කියන්නේ මට දෙන්න බෝර, මං කැමැත්තෙන් දෙන්නේ මේක. මං අර දුන්නේ නැත්තේ මේ මොනවා කැමතිද දන්නේ නෑනේ. එකම ආසයක් ඔයාගෙන් අහලා කියන පොඩි සදන් අහලා දෙන්න නැති. අනේ කියන්න ප්ලීස්. නෑ අයියෝ එහෙම කියන්න එපා, මං කැමැත්තෙන් දෙන්නේ. කැමැති එකක් නැද්ද සාමාන්‍ය රිමෝට් හරි කිට් හරි ඕන එකක්? ඒක නෑ නෑ මං ඇත්තටම මං ඒක බලාපොරොත්තු අයියෝ හරි මම දන්නවා. මම දන්නවා ඒක ගොඩක් දන්නවා. මං අර කැමැත්තෙන් දෙන්නේ. මං දන්නවා මොනවාට කැමතිද කියලා. ඉන්න බලමු. මේක හොඳයි වගේ ඉන්න. ඒ තියෙනවා. මං එව්ව මේ කැමතිද දන්න පොඩි දෙයකට බලන්නකෝ. මම දන්නේ. ඔව්. හැමෝම කැමති එක. දාන්න බලන්න පොඩි දෙයක. ආ හරි. සුපිරි සුපිරි. මේක බැලුවොත් දන්නේ නෑ. ආ මේ කිට් එක පොඩි සාදු. කිට් එක දාන්නකෝ. කොහොමද පෙන්වන්නේ? ආ දැන් පෙන්නනවා. ඒ ලස්සනයි නේ. ඔය ඒකට ID pant එකක් විතර තිබුණා රතු පාට. අම්බෝ ඒක අමුතු මේ එකක් තියෙනවා. ලස්සනයි. ඒක ලස්සනයි. මං එක පාරටක් බැලුවම මේ කිට් එකක් ආවා කොහෙන්ද කියලා. ඔම්රාන් ඉතින් හැමෝම සර්ප්‍රයිස් කරනවා ඉතින් හොරෙන් ඉඳගෙන. ඒ මං හිතුවා මේ අපේ අර එක්කෙනෙක් ඉන්නවා අද අයියා, අර අයියාගේ උපන්දිනේනේ. ඈ අපේ අයියාගේ උපන්දිනේ අද ඒ කියන්නේ හරියටම අද. ඒ කියන්නේ මං නැත්තම් මේ වෙලාවට ඇත්තටම මං සත්‍ය පිටා හරිද? අද අයියා කෝල් එකක් ගන්නකම් තාම ඉන්නවා මං කියන්නේ. මට දැන් කම්මැලි ඉන්න මං ලයිව් එක පැත්තට ආවා. ආ ආ ආ. මේ අය හැමෝම සර්ප්‍රයිස් කරනවා. එහෙම අයියා කෙනෙක්. ඇත්තටම ඔව් හැමෝම සතුටු කරනවා. විශේෂයෙන් ඔය මේ ඉන්න ග්‍රුප් එකේ ඉන්න විරුද්ධ මල්ලිලා එහෙම එන සතුටින්. ඊයෝ ඔම්රාන් thank you බං. Thank you. විනෝදගේ අලුත් කිට් එක බලන්න. වෙන කොහෙවත් නැද්ද? Thank you බං. අම්මරු සතුටු කරාද මමත්? අර අර ගැම්මක් තමයි. නෝ මම සතුටු කරා බං. අර කොල්ලෝ සතුටු කරා. කොල්ලෝ සතුටු කරනවා. හේ හේ.